ආයුබෝවන් නික්ස් වොයිස් විශේෂ පුවත් විකාශය සමගින් ඔබ එකතු වන්නේ. බස්නාහිර පළාතෙන් අතිශය උණුසුම් සහ තැතිගන්වන සුළු අපරාධ පුවතක් වාර්තා වෙනවා. නවගමුව වදුරංගොල්ල ප්‍රදේශයේදී අද පස්වරුවේ සිදු වූ වෙඩි තැබීමකින් එක් පුද්ගලයෙකු බරපතල තුවාල ලබා තිබෙනවා. අද පස්වරු කාලයේදී මෙම වෙඩි තැබීමේ සිදුවීම වාර්තා වී ඇති අතර වෙඩි වැදීමෙන් තුවාල ලැබූ පුද්ගලයා වහාම හෝමාගම මූලික රෝහල වෙත ඇතුළත් කිරීමටයි පියවර ගෙන ඇත්තේ. මෙම අපරාධයට සම්බන්ධ පුද්ගලයින් කවුරුන්ද නැතහොත් වෙඩි තැබීමට හේතුව කුමක්ද යන්න පිළිබඳව මේ දක්වා කිසිදු නිශ්චිත තොරතුරක් අනාවරණය වී නැහැ. වෙඩි තැබීම සිදු කළ සන්නද්ධ සැකකරුවන් කවුරුන්දැයි හඳුනා ගැනීම සහ ඔවුන් වහාම අත්අඩංගුවට ගැනීම සඳහා නවගමුව පොලිසිය විසින් මේ වන විටත් විශේෂ විමර්ශන මාලාවක් ආරම්භ කර තිබෙනවා. වෙන්නේ නීතිය, සාමය සහ අපරාධ ක්ෂේත්‍රයේ සිදුවන මෙවැනි උණුසුම් තොරතුරු ක්ෂණිකව දැන ගැනීම සඳහා Next Voice YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර අප සමගින් රැඳී සිටින්න.